ලෝකයේ ජීවත් වන සර්පයන් අතරින් විශාලතම සර්පයා ලෙස සැලකෙන්නේ ඇනකොන්ඩා, ග්‍රීන් ඇනකොන්ඩා සර්පයායි. මොවුන් ප්‍රධාන වශයෙන් දකුණු ඇමරිකාවේ වනාන්තර ආශ්‍රිතව දැකගත හැකියි. සාමාන්‍යයෙන් ඇනකොන්ඩා සර්පයෙකු අඩි 20ක් 30ක් පමණ දිගින් වැඩන අතර බර කිලෝග්‍රෑම් 250ක් රාත්තල් 550ක් පමණ විය හැකියි. මොවුන් විෂ සහිත සර්පයන් නොවේ. ඒ වෙනුවට ඔවුන් තම ගොදුර සිරුරෙන් වෙලා තද කර මරා දමයි. මුවන්, වල් ඌරන් සහ කිඹුලන් වැනි සතුන් පවා මොවුන් ආහාරයට ගනී. ඇනකොන්ඩා වැඩි කාලයක් ගත කරන්නේ ජලය ආශ්‍රිතවයි. ඔවුන්ගේ ඇස් සහ නාස්පුඩු පිහිටා ඇත්තේ හිසට ඉහළින් බැවින් මුළු සිරුරම ජලයේ ගිල්වාගෙන සිටියදී පවා හුස්ම ගැනීමට සහ බාහිර ලෝකය නිරීක්ෂණය කිරීමට ඔවුන්ට හැකියාව ඇත. බරින් වැඩිම සහ විශාලතම සර්පයා ඇනකොන්ඩා වුණත් ලෝකයේ දිගම සර්පයා ලෙස සැලකෙන්නේ පැතිරුණු පිඹුරා රෙටිකියුලේටඩ් පයිතන්ය. මොවුන් අඩි 30කට වඩා දිගින් වැඩිය හැකි නමුත් ඇනකොන්ඩා තරම් ශරීරය මහත නැත. ඉන්ඩික.